අපේ ගෙවත්තේ එක පැත්තක තිබුණු කැඩී බිඳී ගිය පාසි බැඳුණු දුර්වර්ණ වෙලා තිබුණු ෆෙන්ස් එක පිළිසකර කරලා වෝටර් බ්ලාස්ට් කරලා පේන්ට් කරලා අලුත්ම පෙනුමක් එකතු කරපු විදිය අද වීඩියෝවෙන්. මේ තියෙන්නේ අපේ අලුත් ගාඩන් බෙඩ් එක. මල් පිරීලා තියෙන්නේ. දැන් මල් පිපීගෙනත් එනවා. ඉතින් මෙතන කලින් තිබුණු විදියත් එක්ක බලනකොට හිතා ගන්නත් බැරි වෙනසක් තමයි ඇති වෙලා තියෙන්නේ. හරිම ලස්සනයි. හිත ඇද ගන්න සුළු ස්ථානයක් බවට මෙතනපත් වෙලා තියෙනවා. හැබැයි තාමත් අපිට මේ පැත්ත පිළිවෙලකට හදා ගන්න බැරි වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි මේ ෆෙන්ස් එක පේන්ට් කරන්න ඕනේ. ෆෙන්ස් එක පේන්ට් කරන්න නම් ඒක ටිකක් ලොකු වැඩක් වෙලා තියෙන්නේ. මේ ෆෙන්ස් එකේ ඔයගලන්ට පේනවා මේක මේ විදිහට ගැලවිලා තියෙන්නේ. මේ විදිහට ගැලවිලා ඊට පස්සේ මෙන්න මෙතනත් මේ විදිහට ඩැමේජ් වෙලා තියෙන්නේ. මේකට හේතුව වෙලා තියෙන්නේ මෙන්න මේ විදිහට ෆෙන්ස් එක ළඟින්ම මේ ලොකු ගස් හැදිලා තිබුණා. ලොකුවට මේ ගස් වැවිලා තිබුණා. අඩි 10ක් විතර ලොකුවට වැවිලා තිබුණා. අපි එද්දී අපි මේ ගස් කැපුවට කපලා මේකට නම් බෙහෙත් දාලා තියෙන්නේ මැරෙන්න. ඒ නිසා මේ ගහ මැරිලා ගියා. මේ මුල් ගිහිල්ලා තමයි මේ ෆෙන්ස් එක මේ විදිහට විනාශ වෙලා තියෙන්නේ. මුල් ගිහිල්ලා අතු ගිහිල්ලා මේක මේ ෆෙන්ස් එක තල්ලු කරගෙන ලොකුවට ඒ ගස් හැදිලා තිබුණා. ඉතින් කාලයක් තිස්සේ කිසිම ආකාරයකින් මේන්ටේන් වෙලා නැහැ. කවුරුත් ඒ ගැන අවධානය යොමු කරලා නැහැ. ඒ නිසා මේ විදිහට මේ වැට කැඩිලා ගිහිල්ලා දැන් ඉතින් අපිට තියෙන ලොකුම අභියෝගය තමයි මේ ෆෙන්ස් එක හරියට හදාලා ඊට පස්සේ තමයි පේන්ට් කරන්න වෙන්නේ. ඒ වගේම මෙන්න මෙතනත් ඔයගලන්ට පේනවා මේ ගහ අපි බෙහෙත් දැම්මා. ඒකට මේ ගහ මැරුණේ නැහැ. මේකත් අඩි 10ක් විතර ලොකුවට හැදිලා තිබුණා. ලොකු පඳුරක් තිබ්බේ. මෙතන නිකන් කැලයක් වගේ තිබ්බේ. අපි මම කීප සැරයක්ම මේ අතු කපලා දැම්මා. ඒ කපලා දැම්මට ආයෙත් මේ විදිහට දරු දානවා. ඉතින් දැන් අපි හදන්නේ දැන් ෆෙන්ස් එකට මේ ෆෙන්ස් එක ෆික්ස් කරන්න කෙනෙක්ව කාට හරි කියන්න කලින් ඊට කලින් අපි මේ විදිහට තියෙන මේ ගස් ගලවලා අයින් කරන්න ඕනේ. ගස් ගලවලා අයින් කරන එකත් ලේසි නැහැ. මොකද ෆෙන්ස් එකට හොඳටම බර දීලා තමයි මේ ගස් හැදිලා තියෙන්නේ. ඉතින් පරිස්සමින් මේ ගස් අයින් කරන්න ඕනේ. ඉතින් ඒක තමයි අපි දැන් කරන්න ලෑස්ති වෙන්නේ. ඊට පස්සේ මේ විදිහට තියෙන ෆෙන්ස් එක වෝටර් බ්ලාස්ට් කරලා ඊට පස්සේ තමයි පේන්ට් කරන්න වෙන්නේ. ඉතින් එතකොට මෙතන ලස්සනට දකින්න පුළුවන්. ඒ වගේම අපි මෙතෙන්ට තව ලොකු ප්ලෑන් එකක් තියෙනවා. වෙජි බෙඩ්ස් ටිකක් එකතු කරන්න ඕනේ. එළවලු වගා කරන්න. මොකද මෙතෙන්ට තමයි දවසේ වැඩිම අවුව ප්‍රමාණයක් ලැබෙන්න අපේ මේ ප්‍රොපර්ටි එකේ. ඉතින් ඒ නිසා මෙතෙන්ට අපි වෙජි බෙඩ්ස් ටිකක් එකතු කරන්න, මල් පාත්ති එකතු කරන්න, ඒ වගේ අදහස් කීපයක් තියෙනවා. ඉතින් හෙමින් තමයි මේක මේ ගමන යන්නේ. මොකද මේ තියෙන වෙලාවත් එක්ක කළමනාකරණය කරගෙන තමයි මේ වැඩත් කරන්නේ. අනිත් එක පහුගිය කාලෙම අපිට මුකුත් කරන්න හම්බ වුණේ නැහැ. සීත කාලෙදී එළියේ වැඩක් කරන්න බෑ, වහිනවා, වැස්සෙන් බාධා ඇති වෙනවා. ඉතින් ඒ නිසා අපි බලාගෙන හිටියා මේ ෆෙන්ස් එකේ වැඩ කරලා ෆෙන්ස් එක පේන්ට් කරන්න සමයක එනකම්ම. මේ විදිහට යකඩ ඉන්නකින් තමයි මේක අයින් කරන්න ඕනේ පරිස්සමට. ඒකේ නම් මුල මැරිලා ඇත්තේනේ. බෙහෙත් දැම්මනේ. ඉතින් මේ විදිහට තමයි අපේ ගාඩන් එක දැන් දකින්න ලැබෙන්නේ. ගාඩන් එකේ අපි එළවලු වගාවත් පටන් අරගෙන තියෙනවා. ඉතින් එදා මම කිව්වා ඔයගලන්ට මතක ඇති මේ ෆෙන්ස් එක ෆික්ස් කරන්න තියෙනවා කියලා. මේකේ තැන් කීපයකින්ම ගැලවිලා තිබුණා. මොකද මේන්ටේන් කරලා නැහැ හරියට. ඒ නිසා ඉතින් අපි දැන් අලුතින් මේ විදිහේ කණු හයි කරලා කොන්ක්‍රීට් දාලා කණු හයි කරලා මේ විදිහට කෙනෙකුට කියලා මේ කොන්ට්‍රැක්ටර් කෙනෙක්ට කියලා මේක හදාගත්තා. දැන් ෆෙන්ස් එක හොඳටම ෆික්ස් වෙලා තියෙන්නේ. අතිරේක කණු කීපයක්ම හයි කරලා තියෙන්නේ. හැබැයි දැන් ඔයගලන්ට පේනවා දැන් අපි මේක පේන්ට් කරන්න ඕනේ. පේන්ට් කරන්න කලින් මෙන්න මේ වගේ මේ මොස් වගේ ඇවිල්ලා තියෙන්නේ. නිකන් පාසි වගේ මෙහෙම බැඳිලා මේව ඔක්කොම හූරලා අයින් කරලා මේ
මේ කොළ පාටට මෙහෙම ඇවිල්ලා මොස් වගේ මේවා ඔක්කොම හූරලා අයින් කරන්න එක හරි ලොකු අමාරු වැඩක්. ඒ නිසා අපි කෙමිකල් එකක් ඇප්ලයි කරලා ඊට පස්සේ වෝටර් බ්ලාස්ට් එකක් කරන්න තමයි ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් මේ විදිහට වටේටම ෆෙන්ස් එක පේන්ට් කරන්න තමයි අපි ලෑස්ති වෙන්නේ. ඉතින් එහෙනම් බලමු කොහොමද අපේ පේන්ටිං ප්‍රොජෙක්ට් එක ඉස්සරහට යන්නේ කියලා. දැන් මම කතා කරනකොට පොඩ්ඩක් ඔයගලන්ට මේ සද්දයක් ඩිස්ටර්බන්සස් ඇති. එහා පැත්තේ ගෙදර තනකොළ කපන සද්ද තමයි ඇහෙන්නේ. අපි පාවිච්චි කරන කෙමිකල් එක ස්ප්‍රේ කරන්න කලින් අපි මේ වටේ තියෙන ගස් වලට වතුර දාන්න ඕනේ. හොඳට වතුර දාලා අර බීස්ලත් ඉන්නවා කමක් නැද්ද? හොඳට මේ ගස් වලට හොඳට ගස් තෙමෙන්න වතුර දාන්න කියලා තියෙනවා. ඊට පස්සේ ඒක ඇප්ලයි කරාට පස්සෙත් අපිට ඊට පස්සේ ඒක හොදලා ඇරියට පස්සෙත් ආපහු ගස් හොඳට වතුර දාලා හොදලා අරින්න කියලා කියනවා. ඉතින් මේ දැන් අපි ඒක තමයි කරන්නේ. ඒ නිසා අපිට මේ ගස් කවර් කරන්න ඕන වෙන්නේ නැහැ. මේ විදිහට වතුරෙන් හොඳට තෙත් කරාම ගස් වලට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එහා පැත්තේ තියෙන පෝච්චි ටික නම් අයින් කරන්න පුළුවන් මට. අර අතන තියෙන පෝච්චි ටික ඉන්නම අයින් කරා. නෑ අතනින් මම මේ ගහගෙන නැතන් හැමිට අයින් කළා දැන් මාර පැත්තෙන් පටන් ගන්න. ඊට පස්සේ මම පෙන්නන්නම් මොකද්ද අපි පාවිච්චි කරන්න හදන කෙමිකල් එක කියලා. මේ කෙමිකල් එක අවුට්ඩෝර් ක්ලීනර් කියලා තමයි තියෙන්නේ. ඒක ස්ප්‍රේ කරන්න මේ විදිහේ මැෂින් එකකුත් සම්බන්ධ කරලාමයි තියෙන්නේ. ඒ නිසා පහසුයි අපිට මේ වැඩේ. දැන් අපි මේ කෙමිකල් එක ඇප්ලයි කරනවා. මේක ඇප්ලයි කරනකොට අපි හොඳටම පෙඟෙන්න ඇප්ලයි කරන්න ඕනේ. ඇප්ලයි කරලා විනාඩි 15ක් විතර වගේ තියලා ඊට පස්සේ වෝටර් බ්ලාස්ට් කරලා හොදලා අරින්න තමයි තියෙන්නේ. තරයිනේ. කෙමිකල් එක ස්ප්‍රේ කරලා විනාඩි 15ක් ගත වුණා. දැන් අපි හදන්නේ වෝටර් බ්ලාස්ට් එක පටන් ගන්න. මේක තමයි අපි පාවිච්චි කරන වෝටර් බ්ලාස්ට් මැෂින් එක. හරි අපි බලමු දැන් කොහොමද ඒක වැඩ කරන්නේ කියලා. දැන් මේ විදිහට අපි වෝටර් බ්ලාස්ට් කරගෙන යද්දී අර පරණ තිබ්බ හොඳ අලුත් ලීය මතුවෙනවා. පොඩ්ඩක්වත් දිරලා නැති හොඳ ලීයක් තමයි මේ විදිහට තියෙන්නේ. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මේ පෙද පාසි බැඳිලා මේ විදිහට මේ තියෙන ලීයයි මේ වෝටර් බ්ලාස්ට් එකෙන් පස්සේ මතුවෙන ලීය අතර වෙනස. ඉතින් මේ වැඩේ හරීම විනෝදජනක වැඩක්, හරීම සැටිස්ෆයින්. අපිට හරීම ආසාවෙන් කරන්න පුළුවන් වැඩක් තමයි මේ වෝටර් බ්ලාස්ටිං කියලා කියන්නේ.
හොඳට වොෂ් කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපේ ෆෙන්ස් එක දැන් තියෙන්නේ. මේක හොඳට වේලිලා තියෙන්නේ. දවස් ගාණක් හොඳට වේරුණා. ඉතින් දැන් අන්තිම ස්ටෙප් එක විදිහට අපි සූදානම් වෙන්නේ මේ ෆෙන්ස් එකේ පේන්ට් ගන්න. පේන්ට් කරන්න අපි පාවිච්චි කරන මේ වගේ ෆෙන්ස් එකකට පාවිච්චි කරන පේන්ට් එකක් සහ මෙන්න මේ ටූල්ස් ටික පාවිච්චි කරනවා. මේ වගේ පින්සලක්, පොඩි පින්සලක් සහ මේ වගේ පින්සල්. ඉතින් අපි බලමු කොහොමද අපි දැන් මේ විදිහට තියෙන මේ ෆෙන්ස් එක පේන්ට් කරාට පස්සේ කොහොමද කියලා අපි බලමු. අපි තෝරගෙන තියෙන්නේ තද කුණුලේ පාටත් නෙමෙයි, නිකන් ගඩොල් පාට වගේ පේන්ට් එකක්. මොකද අපේ ගෙදර බිත්ති බ්‍රික්ස් වලින් කරලා තියෙන්නේ ගඩොල් වලින්. ඒ නිසා ඒ ගඩොල් වල පාට ෆෙන්ස් එකේ පාටත් එක්ක මැච් කරන්න අපි හිතුවා. ඒ නිසා අපි මේ පාට තෝරගත්තේ. දැන් මේ බලන්නකො මේන කලර් එක. මේක ඇත්තටම කෝට් දෙකක් ගන්න ඕනේ. තදත් නෑ, ලයිටුත් නෑ. අපි මේ තින්ත කෑම ගැන විශේෂ පුහුණුවක් තියන අය නෙමෙයි. ගෙදර දොරේ දේවල් කරගන්න ඉතින් අපි පුරුදු වෙන්න එපා අපේ දේවල් නේද? අපි ඒක කරන ගමන් ප්‍රැක්ටිස් එකත් ගන්න හදන්න. ඉතින් මේ විදිහට අපි දැන් මේ ෆෙන්ස් එක පේන්ට් කරගෙන යනවා. පුළුවන් හැම වෙලේම පුළුවන් තරම් ඔයගලන්ට අපි මේක process එක පෙන්නන්නම්. සහ අන්තිමට අපි බලමු කොහොමද ඇවිල්ලා තියෙන new look එක කියලා. පළවෙනි පාර තීන්ත ආලේප කරාම මෙන්න මේ විදිහේ පෙනුමක් තමයි අපේ ෆෙන්ස් එකට ලැබුණේ. ඊට පස්සේ දෙවනි කෝට් එකත් ආලේප කරන්න ඕන වුණා. දෙවනි පාර තීන්ත ආලේප කරන විදිය වීඩියෝ ගත කරන්න නම් වෙලාවක් ලැබුණේ නැහැ. ඉතින් සෙකන්ඩ් කෝට් එක තීන්ත ආලේප කරාට පස්සේ මෙන්න මේ විදිහේ ලස්සන පෙනුමක් අපේ ෆෙන්ස් එකට ලැබුණා. ඉතින් ඒ පෙනුම හරහා මේ ගාඩන් එකේ මේ කොටසේ වගා කරලා තියෙන ගස් කොළන් හොඳින් කැපී පෙනෙන බවක් අපිට දැක ගන්නට ලැබුණා. ඉතින් හරිම ලස්සනයි. කොළ පාට වගේම අනිත් පාටවලුත් හොඳින් වෙනස් විදිහට අපිට දකින්න පුළුවන් වුණා. ඒත් එක්කම ගාඩන් එකේ මේ පැත්තේ තිබුණු අඳුරු ගතියත් නැති වෙලා ගියා. ඉතින් මේ වීඩියෝවත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි. ඔබේ අදහසුත් පහලින් කමෙන්ට් කරන්න. අපි ආයෙත් ඉක්මනින්ම හමු වෙමු.